සුබ දවසක් වේවා මගේ ආදරණීය යාළුවනේ. ලියාෂා ප්ලාන්ට් නර්සරි වෙතින් මම ඔයාලට අද අලුත් පැකේජ් එකක් අරන් ආවා. මේක මල් ආසන්න පැළ පැකේජ් එකක්. ඉතින් මං වගේම මල් කරන කෙනෙක් සහ මල් කරන්න බලාපොරොත්තු වෙන්න සහ අලුතෙන් පටන් ගන්න ඉන්න කෙනෙක්ට මේක හරිම වටින පැකේජ් එකක් කියලා හිතනවා මම. වටින වර්ග 10ක්. 10ක් නෙමෙයි 11ක්. 11ක් ඇතුළුව මේ පැකේජ් එක මම දෙන්න හිතුවා ඔයාට. ඉතින් මං වැඩි කතා නැතුව ඔයාට කියන්නම් මේ පැකේජ් එකට මොනවද තියෙන පැළ කියලා. ඉතින් මේ තියෙන්නේ ඇබ්සලියුට් ග්‍රීන්, හරිම ලස්සන නිරෝගී පැළයක්. ඉතින් ඇබ්සලියුට් ග්‍රීන්. ඊළඟට තියෙනවා බ්ලැක් සීඩ් එකක් තියෙනවා. හරිම ලස්සනයි ඒකත්. නිරෝගී පැළයක් ඒකත්. ඊළඟට තියෙනවා පැළ දෙකක් තියෙන ජගුවර් ග්‍රීන්. ජගුවර් ග්‍රීන් කියන්නේ හරිම ඉල්ලුමක් තියෙන සහ ඉහළ ඉල්ලුමක් තියෙන වර්ගයක් තමයි ජගුවර් ග්‍රීන් කියන්නේ. මේකේ පැළ දෙකක් තියෙනවා. ඊළඟට තියෙනවා කා ගාවවත් නැති දුර්ලභ ගණයේ මිලියන් ග්‍රීන්. ඒකේ චූටි මලකුත් ඇවිල්ලා තියෙනවා පේනවද? මේ මල නම් චූටියට ඇවිල්ලා තියෙන්නේ. නිරෝගී පැළයක් මිලියන් ග්‍රීන් පැළයකුත් මේකට තියෙනවා. ඊළඟට තියෙනවා වයිට් චැම්පියන්. වයිට් චැම්පියනුත් හරිම ලස්සන නිරෝගී පැළයක්. අලුත් දළු එහෙම දාලා තියෙන පේනවද ඔයාට? ඉතින් ඊළඟට තියෙනවා පැනඩෝලා. පැනඩෝලා කියන්නේත් හරි ලස්සන මලක්. ඉතින් ඒකෙනුත් පැළයක් තියෙනවා මේකට. ඊළඟට තියෙනවා ලස්සන බ්‍රවුන් සීඩ් එකක් මේක. හොඳින් මූල පද්ධතිය ඇවිල්ලා තියෙන පේනව නේද ඔයාට? ඉතින් ඒ බ්‍රවුන් සීඩ් එකත් මේකට අයත්. ඊළඟට තියෙනවා ලස්සන සිරානෝ මලක් එක්ක මේක කඳ පැළයක්. ඒ වුණාට මලක් එක්ක තියෙන ලස්සන නිරෝගී පැළයක් සිරානෝ. ආයෙ නැවත තියෙනවා පැරිස් පින්ක්. පැරිස් පින්ක් කියන්නේත් හරිම ලස්සනයි. ඉතින් ඒකෙත් මූල පද්ධතිය තියෙනවා හොඳට. ආයෙ තියෙනවා ඊළඟට සිරානෝ ලොකු පැළයක්. ඉතින් ඒකත් පේනවනේ ඔයාලට. අලුත් දැල්ලක් එහෙම දාලා තියෙන්නේ. හරිම ලස්සනයි ඉතින්. ඊළඟට තියෙනවා මේකත් බ්ලැක් සීඩ් එකක්. ඒකේ පැළ පොකුරක් තියෙනවා. පේනවද ඔයාලට? පැළ තියෙනවා 1යි 2යි 3ක් තියෙනවා. පැළ 3යි මහ පැළෙයි 4ක් තියෙනවා ඒකේ. ඉතින් ගන්න කෙනෙක්ට හරි වාසි මේ පැකේජ් එක. මේ පැකේජ් එකට මම ෆ්‍රී දෙනවා මෙන්න මෙයා පින්ක් බර්ඩ් පඳුරක්. මේකේ පැළ කොච්චරක්ද කියලා මට බලන්න බෑ. පැළ ගොඩාරියක් තියෙනවා ඉතින්. මෙන්න මෙයාව ෆ්‍රී දෙනවා මේ පැකේජ් එකට. එවනකොට මට මේ කප් වල තියෙන ඒවා ඒ විදිහටම එවන්න පුළුවන්. ඒවා ගලවන්න නැතුව එවන්න පුළුවන්. ඉතින් එවන කෙනෙක්ට වටින පැකේජ් එකක් මේක. ඉතින් ගන්න කෙනෙක්ට හරිම වාසි මේ පැකේජ් එක. රුපියල් 4500කට තමයි මම මේ පැකේජ් එක දෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් 070 79 67 802ට මට WhatsApp message එකක් දාන්න. ඉතින් මේක ඔයාගෙම කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් වටින පැකේජ් එකක්. දුර්ලභ ගණයේ වර්ග කිහිපයක් ඇතුළත් වන ලස්සනම පැකේජ් එකක්. ඉතින් මෙන්න මේ පැකේජ් එකට මෙන්න මෙයාත් ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් පැළ ගොඩක් බෝ කරගත්ත හැකි. ඉතින් පින්ක් බර්ඩ් ගොඩක් තියෙනවා. මේක පඳුරක්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් අදම මට මැසේජ් එකක් දාලා තියන්න. අදට ගිහින් එන්නම්. ඉතින් නැවත ඉතින් පොඩි පැළ පැකේජ් එකකින් හම්බ වෙනකන් බලන් හිටපු ඔයාට ගොඩාක් ස්තුතියි. ඉතින් මගේ channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon ඔබලා තියාගන්න. ඉතින් ගිහින් එන්නම් අලුත් පැකේජ් එකකින් හම්බ වෙනකන් ඉතින් සතුටින් පරිස්සමෙන් ඉන්න බුදු සරණයි.